Hello. Hello, Matinia. Good morning. Morning, morning. නඩුව එනවා නේද Oh, හිට? හෙට හෙට තමයි නඩුව කියන්න තියෙන්නේ. ඒකේ Oh. ඒකේ රසික කියන්නේ විජේදාසගේ ජූනියර්. මට හිතෙන්නේ විජේදාස රාජපක්ෂ ඔකේ අතින් ඉන්නවා. ඔව්, එයා තමයි කියලා. එයා එයා තමයි කියලා තේරුම කරන්නේ. මේ කියන්නේ රසික කියන්නේ එයා සුනිල් පෙරේරා කියන්නේ විජේදාස මේ එතුමාගේ ඡන්දය ඉල්ලපු කෙනෙක්. අනිත් එක්ක බොදුබල සේනායක මේ අකෝ මේ හාඳුරුව ගැනනම් මතක් කරන්න එපා. අපේ පුතාට පෙන්නන්න බෑ. දැන් බොරුකාරයෝ අම්ම වඳින්නත් එපා කියනවා. අපේ හාඳුරුවට කිසිම වැඩක් නෑ. ඕ එම් එම් ඉතින් ඔබතුමානේ පරිස්සමෙන් අර ආබ්‍රු නම් එච්චර හොඳ කෙනෙක් නෙමේ. එයා පුළුවන් නම් අයින් කරගන්න. ඊ හම්බුණ ෆයිස මුස්තවා මාත්‍යාගේ ඊළඟෙන අර එයා කිව්වා he thinks he's a my god කියලා කිව්වා. සිසිරා බ්‍රු ගැන කියත් ඔව් දැන් බොබුවන කලුවේ හරිනවා කිව්වා සිසිරා. එයා කිව්වා සිසිර තමයි ඩේන්ජරස් මෑන්. එයා ටිකක් හිතන්නේ he thinks he's a god කියලා කිව්වා. එහෙම කිව්වා. ඊට පස්සේ කිව්වා හැබැයි දැන් ඒගොල්ලෝ සේනම් බයලු ඉන්නේ මැඩම්, මේ මම මොනවා කියයිද කියලා. ඔව් දැන් හොර ලායස්ස හොර ජජස්ස හැබැයි ඉතින් අර 175 කිව්වා. මම බැලුවා මාවත් ඒ මොඩේ අපිට බය හිතෙනවා. ඔව් ඉතින් ඔය වගේ ඉන්නවා. දැන් කොළඹ ඉන්නවා සමහරු. අපි තමයි කියලා ගියානේ මං දැන් රිටයර්මන්ට් පේපර්ස් එන සතිය දානවා කියලා. ඉතමත් ඉතින් හම්බෙන්නේ නැහනේ. තව මාසයක් තියෙන්නේ නැත්තම් දෙනවා කියන්නේ සුප්‍රීම් කෝට් තියෙන ඒක පුරවන්නේ උලින් මං හිතන්නේ. ඒක පිරෙව්වා නම් අනුගානේ මට යන්න තිබ්බා කියලා. ඉතින් නේද ජනාධිපතිතුමා කිව්වනේ හම්බෙන්න කියලා ඇවිල්ලා. මට හම්බෙන්න කිව්වේ නෑ. කිව්වා කිව්වා මට කිව්වනේ. මං කිව්වේ නෑ නෑ. අනේ නෑ මට කිව්වේ නෑ. අනිත්ට මං හම්බෙන්න යන්න බයයි. මේ ඒ වුණාට අපේ ජජස්සට තක් ගාලා නිවුස් එක යනවා. දැන් මේ කොමිෂනර් දානවා කියලා අර රිටයර් වෙන ජජ්ගේ එදා කතා කරපුවම කිව්වා මේ අනේ පොඩි ළමෙක් වගේ කතා කරන්නේ. අනේ ඇවිල්ලා ඇවිල්ලා හම්බෙන්න කියන්නේ කියලා. මං ඒ වෙලෙම ඒ අනේ මට නම් බයයි එහෙම එන්න. මට පුරුදුත් නෑ එහෙම. අනේ ජනතාව වෙනුවෙන් කරන්න, ජනතාව වෙනුවෙන් කරන්න මැඩම්. ඉතින් හම්බුණා කියලා මොනාද කරන්නේ මම? මට පුළුවන් නේ ඔයා එක්සිකියුටිව් මේ පුළුවන් සීජේට කියන්න පුළුවන්. මෙයාව එවන්න බලන්න කියන්න. මගේ මේ මාස තුනේ ජජ්මන්ට් සේරම එතන හදලා ඉවරයි. ඔබතුමී ගිහි කෝල් එකක් දීලා ගිහලා හම්බෙන්න විතරයි තියෙන්නේ. අනේ ඔබතුමාට ගොඩාක් හොඳයි තියෙනවා. රිටයර්මන්ට් පේපර්ස් දාන්න එපා. එපා එපා. අනේ මොනවා ඔන්නේ කොයි වෙලාවටද කතා කරන්න පුළුවන්? කාට? ජනාධිපතිතුමාටද? නෑ නෑ ඔබතුමාට. මට ඕනලා මේ මැඩම් මේක ගත්තේ නැත්නම් SMS එකක් වුණා මම කෝල් බෑක් කරනවා. මේ මගේ ප්‍රයිවට් නම්බර් එක. හරි හරි. හොඳයි හොඳයි. හරි හරි. Thank you very much. Thank you. Good day. Good day. Bye.